සුබ දවසක් හිතවත හිතවතිය අදත් ඔබ අවහායක වන්නේ යාය TV මගින් විකාශනය කරන වැඩසටහන් මාලාවක දහම් වැඩසටහන් මාලාවක තවත් පියවරක් ඇසුරෙන් අදත් සුපුරුදු පරිදි අපහා සාකච්ඡාවට මෙහි පැමිණ සිටිනවා වෛද්‍ය ග්‍රාමණී අභය මැතිතුමා ඔහු අපේ ආයුබෝවන් කැපිලා ඉන්නවා වෛද්‍යචාර්තුමනි ඇත්තටම මේ පහුගිය වැඩසටහන් කිහිපයක්ම පිළිබඳව අපි එහි අවසානයේදී කිව්වා අපේ ශ්‍රාවක ශ්‍රාවිකාවන්ට ඔවුන්ගේ මේ ගුණදොස් විචාර අපවත එවන්න කියලා. ඉතින් අප වෙත ලැබිච්ච විශාල ප්‍රතිචාර සංඛ්‍යාවක් සමූහෙන් ඔවුන් බහුතරයක් ඔවුන් කියලා තියෙන්නේ දැන් ඕගොල්ලෝ කියනවා මේක වැරදි. මේ 2101 කාලය කරපු හැම දෙයක්ම සම්ප්‍රදායිකව තිබිච්ච හැම දෙයක්ම වැරදි. නමුත් මේකට ඕගොල්ලන්ගේ විකල්පය මොකද්ද? ඒ කියන්නේ කළ යුත්තේ කොමක්ද කියලා ඕන ඉතා හොඳ සාධනීය ප්‍රශ්නයක් ඔබතුමාගෙන් අපෙන් අහලා තියෙනවා. ඒකට ඔබතුමා කවරාකාරයේ පිළිතුරක්ද දෙන්නේ? අතෝෂෙන් මේ කළ යුතුද අපේ සාකච්ඡා මාලාවල රට හැමතැනම පැවතෙනවා. ඒ පැවතෙන තැන්වල අපි විස්තර කරනවා, ප්‍රායෝගිකව කරනවා, ඒකෙන් ප්‍රතිඵල ලබා ගන්න ඇත් ඉන්නවා. ඒ වගේම සමහර YouTube එකේ තියෙන තැන්වල සාකච්ඡා එහෙම කරපුවා එක එක කට්ටිය දාලා තිනවා. නමුත් අපි තාම මේ වීඩියෝ මාර්ගයෙන් එහෙම සාකච්ඡාවක් කරේ නැහැ. ඒකට හේතුව අපේ මේ වීඩියෝ බලන කට්ටිය ඉස්සලා සැරසෙන්න ඕනේ මේ ප්‍රායෝගික දේ කරන්න ඉස්සලා. ඉතින් ඒ සැරසෙනවා කියලා කියන්නේ අපේ ලංකාවේ තියෙන මිත්‍යා මත විශාල රාජ්‍යයක් අයින් කරන්න ඕනවා. මිත්‍යාවන් අවුරුදු 2000 ගාණක් මේ රටේ මුල් බැහැගෙන ඇවිල්ලා එකපාරට ඒ මිත්‍යාවන් අතාරින්න අමාරුයි. ඒ නිසා ඒ මිත්‍යාවන් වැරදි ඇයි කියලා කියන්න වෙනවා. ඒක තමයි දීර්ඝ කාලයක්. ඒත් වශයෙන් අපේ සාකච්ඡාවලත් පැය 2-3ක් වියදම් වෙන්නේ ඒ මිත්‍යා මත මොනවද කියලා විස්තර කරන්න. මොකද ඒව අයින් කරේ නැත්තම් කොයිතරම් ප්‍රායෝගික දෙයක් කරත් ඒකෙන් ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. දැන් ඒ මිත්‍යා කොච්චර තියෙනවද කියලා කිව්වොත් ඒක පුදුම සහගතයි. ඒ තරම් එක එක දේවල් මේ මෑත කාලේ පසුගිය අවුරුදු 10-15 තුළ තව තවත් මිත්‍යාවන් එකතු වෙනවා. ඉතින් ඒ නිසා දැන් මිත්‍යාවන් එන්න ගොඩ ගැහිලා තියෙන එක බොහොම අමාරුයි අයින් කරන්න. ඊළඟට උඩ ඉඳලා අයින් කරන්න ගියොත් දැන් මේ ළඟදී ඉඳලා පටන් ගත්තේ අයින් කරගෙන ගිහිල්ලා අන්තිමට යටින් ඉතුරු වෙනවා. අපි පොයෙන් දාන, සීල, භාවනා, පිම්පව්, දිව්‍ය ලෝක, අපාය අනේ වගේ මිත්‍යාවන් මහා ගොඩක්. එතකොට දැන් අපි මේක කළ යුත්තේ කෙසේද කියන එක අපිට උඩින් ඉඳලා අයින් කරන්න අමාරුයි. මොකද අපි මෙහෙන් 10ක් අයින් කරනකොට තව 20ක් දැන්ින් හාමුදුරුවෝ එකතු කරනවා මිත්‍යාවන්. ඉතින් ඒ නිසා අපි කරන්න ඕනේ අත් වශයෙන් යට ඉඳලා පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ මිත්‍යාව තුලින් තවත් කවරෙක් හෝ තමන්ගේ පැවැත්ම ආරක්ෂා කර ගන්න. එතකොට ඒ මහජනතාව නිවෙනින් එන්නේ නැහැ. දැන් කොයිතරම් දුරට ඇත්තලා තිබුණත් මේ කැලේ ගිහිලා දාලා අතරමං වෙලා ඉන්නේ. ඉතින් අපි ගෙනහන්න ගේන්න ඕනේ මැද්දට පටන් ගන්න තැනට ගේන්න ඕනේ. ඉතින් ඒ නිසා මුගක් වෙලාවට අපිට කියන්න වෙන්නේ මෙච්චර කල් කරපු වැරදි. එතකොට ඒ වැරදි කියලා අපි හරි වැරදි හොයනවා නෙවෙයි, අත් වශයෙන් හරිද දන්නෙත් නැහැ වැරදි දන්නෙත් නැහැ. අන්තිමට හරි වැරදි පෙන්න දෙන්නේ ප්‍රඥාසෙන්. එතකොට මේ එකකටවත් සම්බන්ධ වෙන්නේ නැතුව මේ දැන් මෙච්චර කල් කරපු අපේ මුල් බැහැගෙන තියෙන සමාජයේ පොඩි කාලේ ඉඳලා ඉස්කෝලේ ඉඳලා අපේ ඔළුවලට මොළවලට දාලා තියෙන දේවල් ගාක අයින් කර ගන්න වෙනවා. අන්න ඒකයි අපි තමම මේ වීඩියෝ මාර්ගයෙන් ඇත්ත වශයෙන් කරන ප්‍රායෝගික දේවල් කියලා නැත්තේ. ඉතින් ඔබතුමාට ඉතින් දැන් මේ වගේ දැන් ලංකාවේ අපි දන්නවා මේ භාෂණයේ ප්‍රකාශනයේ නිදහස තියෙන රටක ඇයි ඔබතුමාට මේක පුළුවන් මේ YouTube මාර්ගයෙන් යන්නේ නැතුව මේ ප්‍රයිවට් channel එකකින් යන්නේ නැතුව මේ ඔබතුමාට තිබුණානේ මේ ප්‍රධාන ධාරාවේ ප්‍රධාන ධාරාවල අපිට ඉඳ දෙන්නේ නැහැ. මොකද ඒවට යටින් හාමුදුරුවෝ ඉන්නවා. ඒවට ලංකාව විතරයි මේ ස්පොන්සර් කරනවා කියලා තියෙන ප්‍රෝග්‍රෑම්ස් වෙන රටවල ස්පොන්සර් කරන තහනම් ටීවී වල ඒගොල්ලන්ට පුළුවන් ඇඩ්වර්ටයිස් කරන්න. නමුත් ඒවා මේ මුදල් ගෙවලා මෙන්න මේ
ප්‍රෝග්‍රෑම් එක මෙන්න මේ විකාශනය කරන්න කියලා කියන්න බෑ අනිත්‍රාට. නමුත් අතවශ්‍යම ඔබතුමාට මේ යම් අවස්ථාවක් සරසලා දුන්නා දෙරණ නාලිකාව මේ ඊට පස්සේ මම හිතන්නේ තව වැඩසටහන් කීපයක් කරා සාදීන රූපවාහිනිය. නමුත් සමහර ප්‍රචාරය වුණේ නැහැ, විකාශනය වුණේ නැහැ. ඒවත් ඒවටත් හේතු අපි මීට ඉස්සෙල්ලා සාකච්ඡාවක විස්තර කිව්වා. එකක මම කිව්වා බුද්ධාගම කියන එකෙන් නිවන් දකින්නේ නැහැ කියලා. බුද්ධ දර්ශනය කියන්නේ වෙන එකක් කියලා. අන්න ඒක නිසා ඒක දැම්මේ නැහැ ඒගොල්ලෝ. ඉතින් තව ටිකක් කල් යනකොට තේරෙයි හැමෝන්ම දැනගන්නවා මේ මාධ්‍ය වේදිකාව ඇර අනිත් ඔක්කොම රටේ දැනගන්නවා බුද්ධාගමෙන් නිවන් දකින්න බෑ, බුද්ධ දර්ශනයෙන් තමයි නිවන් දකින්නේ කියලා. අතවශ්‍යම ඒ කියන්නේ ප්‍රධාන ධාරාවේ මාධ්‍යන්ට මේ ඇත්ත කියන එක බොහොම මේ තිත්තයි ඇත්ත කියන එක තිත්තයි. ඉතින් ඇත්තටම මේ අපි කනගාටු වෙන්න ඕනේ එම ආයතන මේ මෙහෙමන ප්‍රධානීන් පිළිබඳව ඔවුන් අතවශ්‍යම බොහොම අපි උදාහරණයක් විදිහට ගත්තොත් ITN සභාපතිවරයා, එතකොට රූපවාහිනී සභාපතිවරයා, ඔහු අත්‍යවශ්‍යම ඔවුන් දක්ෂ මිනිස්සු. ඉතින් නමුත් සම්ප්‍රදාය විසින් ඔවුන්ව මං හිතන්නේ බැඳගෙන ඉන්නවා. ඔව්, එලියට යන්න කැමති නැහැ. නමුත් මාධ්‍ය වේදිකාවේ යුතුකම සත්‍යයේ පහදා දීම මිනිසුන්ට. එතකොට මාධ්‍ය වේදිකාව තීරණය කරන්නේ නැහැ මේක ඇත්ත මේක වැරදි කියලා. මාධ්‍ය වේදිකාව ඉන්න තියෙන්නේ මහජනයාට තීරණය කරන්න, ඒවා විකාශනය කළ යුතුයි. එතකොට දෙපැත්තක්, එහෙම නැත්නම් තුන් පැත්තක්, හතර පැත්තක්, පස් පැත්තක් විකාශනය විය යුතුයි. නමුත් ඒක තමයි මාධ්‍ය වේදිකාව පුහුණු වෙනකොට ඔබතුමාට කරන්න ඕනේ. ඔව්, දැන් යම් අවස්ථාවක කවුරුහරි දැන් ඔබතුමාට අභියෝග කරන යතිවරයෙක් හෝ එහෙම නැත්නම් පුද්ගල කණ්ඩායමක් හෝ ඔබතුමාට විවාදයකට ඇරයුම් කරොත් ඔබතුමා මේ විවාදවලට එන්න කියලා තියෙනවා. තම කවුරුත් ඇවිල්ලා නැහැ. ඉතින් එහෙම කරොත් අපි ලෑසි ඕනලා ඕනලා එහෙම විවාදයක් කරන්න. විවාදයක් නෙවෙයි, සංවාදයක් කරන්න. අපිට මේ යාය ටීවී හරහා අපිට ඒ වගේ අවස්ථාවක් අපි ඉදිරියට ලැබුණොත් හොඳයි. අපි බොහොම උත්සාහ කරනවා. නමුත් අතවශ්‍යම කවරාකාරයේ ප්‍රායෝගික දුෂ්කරතාවෙන් නෙයිද දන්නේ නැහැ. නමුත් අපි උත්සාහ කරලා බලනවා. එතකොට ඒ කරගන්න කෙසේ වෙතත් දැන් අපි ගිය වතාවේ අපි විනය පිටකය පිළිබඳව සාකච්ඡා කරා. මං හිතන්නේ අතවශ්‍යම දල අදහසක්, දල අවබෝධයක් බොහොම කෙටියෙන් කරේ. අපිට කාලය නිසා ඔබතුමාට අද අවස්ථාව තියෙනවා ඒ පිළිබඳව අපේ දාබර හිතවතුන් හිතවතියන්ට දීර්ඝ විස්තරයක් කරා. මම එදා විස්තර කරේ විනය පිටකය කියන්නේ අත් වශයෙන් හොයලා බලනකොට මේ බුද්ධ දේශනය නෙවෙයි. මේ විනය පිටකය කියන්නේ පස්සේ හාමුදුරු එක එක දේවල් ඇතුළත් කරගෙන ඒගොල්ලන්ගේ ජීවන ක්‍රමයේ කොහොමද සැකසෙන්න ඕනේ කියලා දාපු දේවල්. ඒවයි තියෙනවා දඬුවම්, මේවයි තියෙනවා කළ යුතු දේවල්, නොකළ යුතු දේවල්. සාමාන්‍යයෙන් බුද්ධ දර්ශනය දැකපු කෙනෙකුට ඇතිවන්නේ ස්වයං විනයක්. එතකොට ඊට පස්සේ මම කියලා කෙනෙක් නෑ මෙතන හසුරුවන්නේ. එතකොට කවුරුත් නිදි දාන්නේ නැහැ. මෙන්න මෙහෙම කරන්න ඕනේ, මෙහෙම කරන්න ඕනේ, ඔබ මෙහෙම කරොත් මෙහෙම දඬුවමක් ලැබෙනවා. මෙහෙම දෙයක් කරෙන්නේ නැහැ. එහෙම දෙයක් බුද්ධ දේශනයේ තියනයි කියලා අපිට දර්ශනීය මාර්ගයෙන් පෙන්වන්නේ නැහැ. නමුත් විනය පිටකේ අත්ත වශයෙන් කියන්නේ මොකද්ද විනය කියලා? මොකද සංගායනාවල තියෙනවා ඉතිහාසයේ සූත්‍ර සහ විනය සංගායනා කරා කියලා. එතකොට මේ විනය කියලා මොකද්ද? සංගායනා කරේ පුහුණු වීම. පුහුණු වීම කියලා කියන්නේ මේ මාර්ගය කොහොමද ප්‍රායෝගිකව සිද්ධ වෙන්නේ. එතකොට දැන් මේ බුද්ධ දර්ශනයේ තියෙනවා මාර්ගඵල ආදී වශයෙන් පඩි 8ක්. එකෙන් 4ක් මාර්ග, 4ක් ඵල. එතකොට පළවෙනි එක සෝතාපන්න මාර්ගය. එතකොට මේ සෝතාපන්න මාර්ගයේ පුහුණු වුණාම සෝතාපන්න ඵලය ලැබෙනවා. ඊට පස්සේ සක්කෘදාගාමී මාර්ගයේ පුහුණු වුණාම සක්කෘදාගාමී මාර්ග ඵලය ලැබෙනවා. අන්න ඒ විදිහට යන ක්‍රමයේ තමයි ওই පුහුණුව කියලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ විනය කියලා කියන්නේ මේ මාර්ගයේ පුහුණු වෙන හැටි. නැතුව මේ මම කියලා කෙනෙක් කොහොමද දවල් 12න් ඉස්සලා කන්න ඕනි, එහෙම නැත්නම් මෙන්න මේ පසු කාලයක් අදිනවා, ඒවා පසු කාලෙන්නේ මේ බුද්ධ පරිනිර්වාණයෙන් පස්සේ මේගොල්ලෝ එකතු කරගෙන අමුතු එකක් හැදුවා. එතකොට ඔය උපාලි හාමුදුරුවෝ සංගායනා කරා කියලා කියන්නේ පළවෙනි සංගායනාවේ මේ මාර්ගයට පුහුණු වෙන හැටි. ඉතින් ඒ එහෙම ඒවා ලියලා තියෙන විනය පිටකයක් දැන් නැහැ.
දැන් ඒකේ තියෙන ඔක්කොම සූත්‍ර පිටකයට එකතු කරලා ඒත් අවශ්‍යම ඔබතුමා කියන්නේ මේ බුදුන් වහන්සේ විසින් දේශනා කළ වදාලේ සූත්‍ර පිටකේ පමණක්ද සූත්‍ර කියන්නේ උපක්‍රම සූත්‍ර මේ දර්ශනේ ලබා ගැනීම උපක්‍රම මොකද උපක්‍රම කියලා ඒගොල්ලෝ ඒවා කියන්නේ මොකද දැන් තියෙන ක්‍රමයෙන් අපේ මනසින් අයින් වෙන්න ඕනේ එතකොට මනසට කිව්වට මට අයින් වෙන්න ඕන කියලා කවදාවත් මනස ඉඩ දෙන්නේ නැහැ අයින් වෙන්න. එතකොට මනස සූත්‍රයකින් අපි උපක්‍රමයකින් මනසින් අයින් වෙන්න ඕනේ. අන්න ඒක නිසා තමයි ඒකට සූත්‍ර කියලා කියන්නේ. ඒ ඇරෙන්න ඒකට පුහුණු වෙන හැටි විස්තර කරා. ඒ පුහුණු වෙන හැටි විස්තර කරපු වෑන් එකක් පමණක්. ඉතුරු වෙලා තියෙනවා විනය පිටකේ. ඒක අමතක වෙලා සමහර සූත්‍ර පිටකයකට දාගන්න. ඒක තමයි අත් වශයෙන් බුදුහාමුදුරුව පුහුණු වෙච්ච හැටි. ඒක තියෙනවා පඨමං බෝධි පල්ලංකං ද්විතියංචං අනිම්මිසං මේ සත්සතිය ගත කර හැටි තමයි ඒකේ විස්තර වෙන්නේ. නමුත් අපිට හාමුදුරුවෝ කියන්නේ දැන් බුදුහාමුදුරුවෝ බුදු වෙලා සත්සතිය ගත කරා කියලා. නමුත් ඒ ගාථාව කියවල බලනකොට ගාථාවේ අන්තිම පදයේ තියෙන්නේ ඒවං වේදී මහා මුනි. මෙන්න මෙසේ තමයි මහා මුනි දැනගත්තේ මෙන්න මේ විදිහට තමයි බුදු වුණේ කියලයි ඒකේ තියෙන්නේ. ඉතින් එතකොට ඒ සති හතක් හරි සති කීපයක් හරි ඒක ඉතින් හත කියන එක බුද්ධ දර්ශනයේ ඉතාමත් වැදගත් සංකේතයක්. මේ අපේ හතක් තියෙනවා අයින් කරන්න. අන්නේ හත අයින් කරන එකට තමයි සංකේත වෙන ෂේන් ඔය මල් හතක් පිපුණා ගුලි හතක් හතේව හතක් ගැහුවා 49ක් ඒ වගේ ඒවා ඊළඟට කාලගෝල අවුරුදු හතක් සේවනය කරා ඔය සත් සතිය ගත කරා. ඒ වගේ හතක් දාලා තියෙන සංකේත කරන්න මොකද මෙතන හතක් අපි අයින් කරන්න ඕනේ දර්ශනීය පැත්තට යන්න. ඒ හතෙන් අයින් කරන එක තමයි අපි අර දැන් ඉස්සල්ලා කිව්වේ මේ කෝ මිත්‍යාවන් අයින් කිරීම. ඒ හත මිත්‍යාවන් හැදිලා තියෙන්නේ මොකද්ද? ඇස කන නාසය දිව ශරීරයේ මතකයේ කියන හයයි මේ සක්කාය දිට්ඨිය කියන එක. ඒ හත තමයි අයින් කරන්න ඕනේ. එතකොට ඒකට තමයි හතක් දාලා තියෙන්නේ. ඉතින් එතන අත් වශයෙන් සති හතක් ගත කරාදි කියලා මේ සුමාන වශයෙන් අපිට කියන්න බෑ. ඒකත් කියන්නේ මේ පුරාණ ආචාර්යගේ සින්න ඒක සංකේතයක් හැටියට දාලා තියෙන එක. නමුත් කෙසේ වෙතත් ඒ මේ සිද්ධාර්ථ කුමාරයා වශයෙන් පුහුණු වෙච්ච හැටි බුදු වෙන්න ඉස්සෙල්ලා ඒ සත් සතිය තියෙන්නේ. ඒකයි පළවෙනි සතියේ ඒක තියෙනවා බෝගහයට හිටිය බෝධි පල්ලංකම් කියලා කියන්නේ එහෙම අපි සංකේත වශයෙන් කිව්වට බෝගහයට කියලා. ඒ කියන්නේ බෝධි කියන්නේ දැනුම. දැනුමට අවතීර්ණ වුණා. එතකොට ද්විතිය අන්තං අනිමිසං කියලා මේගොල්ලෝ කියනවා මේ බෝගහකට දිහා බලාගෙන හිටියා ඇසිපිය නොහෙලා වතුර බොන්නේ නැතුව කන්න නැතුව මල මුත්‍ර නොකර එහෙම මේ මොඩකමක් කරන්නේ නැහැ බුදුහාමුදුරු. අපි මේ අපි පුටුවක් උඩ ඉඳලා නිවන් දැක්කයි කියලා සුමානියා පුටු දිහා බලා ඉන්නේ නැහැ නොකා නොබී. කෙසේ වෙතත් එහෙම ඇසිපිය නොහෙලා හිටියොත් එහෙම ඇහි ඉන්ෆෙක්ෂන්ස් එනවා. ඇහි අයි ඉන්ෆෙක්ෂන්ස් එනවා. කිඩ්නි වැඩ කරන්නේ නැතුව යනවා. එහෙම වෙන්න බෑ. ඒක ඔක්කොම නෑ වෛද්‍යශාස්ත්‍රමුනි අර්ථ වශයෙන් මම හිතන්නේ පුරාණ අටුවාචාරින් ඇත්තටම මේ බව දැනගෙනම සවිඥානිකව වුන් මේ දේ කරන්නේ නැත්තේ අර පල්ලෙහා ඉන්න මේ ශ්‍රාවක ශ්‍රාවිකාවන් මේ කෙරෙහි ඇදබැඳ තබා ගන්නයි කියලා. ඔව් භක්තියකින් ඇදබැඳ තබා ගැනීමට එතකොට නිවන සම්පූර්ණ වෙහෙනවා. අර්ථ වශයෙන් ඔවුන් අන්නේ ඔවුන් එතන බල්ලා තියෙන්නේ මේ ගොල්ලන්ගේ කොහොමද දැන් ඇත්තටම Hindu ආදයට එරෙහි බුද්ධාගම මෙහෙවමින් ඒකේ ඉන්න පිරිස් කොහොමද මේ කෙරෙහි ආකර්ෂණය කරන්නේ කියන ඔය මුගක් තියෙන Hindu ආගම් සංකල්ප. නමුත් මෙතන වෙලා තිබුණේ මේ සත්සතිය හරි කීපේ හරි බුදු වෙන ඉසල ගත කර එක බුදු වෙනාට පස්සේ කියලා දාලා දෙවෙනි එක අනිමිස ලෝචනේ මේ කලගුණ සැලකීමක් කියලා දාලා තියෙනවා. ඒකට කලගුණ සැලකීම කරන්න කෙනෙක් ඉන්න ඕනි. ඊළඟට තවත් දෙයක් තියෙන්න ඕනි සලකන්න. එහෙම එකක් නැහැයි කියලයි අත්වශයෙන් සෝතාපන්න එනකොට දර්ශනීයදී පෙන්눔 කරන්නේ. ඉතින් එහෙම එකක් නැහැයි කියලා පස්සේ බුදුනාට පස්සේ ඒ වගේ වැඩ කරන්න යෙදීම අපේ එවැනි දේවල් ලැබීම සුදුසු නැහැ. අත්වශයෙන් බුද්ධ දර්ශනයේ කරන අපහාසයක්. ඉතින් ඒ විනය පිටකයේ අනේක ගැන තමයි අපි මට එදා දීර්ඝ වශයෙන් විස්තර කරන්න බැරි වුණේ. ඒ එකක් සමාජයේ තවත් ඇති ඒ වගේ තැන්. නමුත් විනය කියලා කියන්නේ හැමෝම දැනගන්න ඕනේ මේ දැනට තියෙන විනය පිටකයේ තියෙන දේවල් නෙවෙයි බුද්ධ දේශනාවේ. විනය කියන්නේ මාර්ගයේ පුහුණු වෙන හැටි ඵලයක් ලබා ගැනීමට. ඔබ විසින් විරචිත මේ චින්තනයෙන් එහා කියන ග්‍රන්ථයේ තියෙනවා මේ
සේක සහ අසේක කියලා. ඒ කියන්නේ දැන් ඔබ ඔබ ආйти වෙන කුලයේ සේකද අසේකද? සේක කියන්නේ මාර්ගයට වැටුණාට පස්සේ සේක කියන්නේ ශිෂ්‍යයාට. ශිෂ්‍යයාට. ඔව්. එතකොට ඒ ශිෂ්‍යයා දැන් පුහුණු වෙන ශිෂ්‍යෙක් වුණා. ඒ කියන්නේ සම්මා දිට්ඨි. ඒ කියන්නේ නිමරදී මනාව දැකීම ප්‍රඥා සමතු වෙලා ඊට පස්සේ මාර්ගයට අවතීර්ණ වුණාට පස්සේ ඒකට කියනවා සේක කියලා. සේක කියන්නේ ශිෂ්‍යයාට. එතකොට ඒ මාර්ගයේ ගිහිල්ලා බඩි අටම නැග්ගට පස්සේ තමයි අසේක වෙන්නේ. අසේක වෙන්නේ. ඔව්. එතකොට ශිෂ්‍ය භාවයෙන් මේ ශිෂ්‍ය භාවයේ ඉවර වෙනවා. උපාධිය ලැබෙනවා. උපාධිය ලැබෙනවා. එතකොට ඒ වගේම මේ දැන් ඔබ විසින් රචිත එම ග්‍රන්ථයේම 22 වන පරිච්ඡේදයේ සඳහන් වෙනවා අතවශ්‍යම අපි මුලින්ම සාකච්ඡා කරපු කල යුත්තේ කුමක්ද කියලා. ඒ එතනදී ඔබ ඔබ ඉතාම හොඳ ඉතාමත්ම මම හිතන්නේ රමණීය සඳහනක් කරනවා. මම යන අදහස නැතිවීමට ඉඩ සලස්වා චින්තනෙන් තොරව ධර්ම ශ්‍රවණය කිරීම තමයි මේකට මාර්ගය කියලා. ඒ දැනදී තව තැනක ඔබතුමා සඳහන් කරනවා මිත්‍යා දෘෂ්ටි, මිත්‍යා සංකල්ප, මිත්‍යා වායාම, මිත්‍යා සමාධි මේ ටික අහුසි කරලා දැම්ම. ඒකට මම අහුසි කරනවා කියන්නේ මේ ටික අහුසි කරනවා. ඒක තමයි නිවනට සැරසීම කියලා කියන්නේ. අපි අත් වශයෙන් ඒකයි කිව්වේ. අර දැන් මෙච්චර කල් අපි මේ කියන්නේ සැරසෙන හැටි. මේ මිත්‍යාවන් නයින් කරන හැටි තන මිත්‍යාවන් හතරක් විස්තර වෙනවා. මිත්‍යා පළවෙනි පටන් ගන්නේ මිත්‍යා මිත්‍යා දෘෂ්ටි. ඔව් දිට්ටි. දිට්ටි ඒක අත් වශයෙන් මේක වෙන් කරලා පෙන්නන්න ඕනේ. දිට්ටි කියන එකයි දිට්ටි කියන එකයි දෙකක්. ඔව් දිට්ටි කියලා කියන්නේ මත. දිට්ටි කියන්නේ දැකීම. ඒ දෙක විරුද්ධ පැත්ත තිබුණාට දිට්ටි කියන්නේ සම්මා පැත්ත. ඒ කියන්නේ ප්‍රඥා පැත්ත. දිට්ටි කියන්නේ මත. මත තියෙන්නේ මනස පැත්ත. එතකොට දෙපැත්ත තියෙන්නේ. නමුත් ඊට විරුද්ධ වචන දෙකක් නෙමෙයි. ඔව්. එකක් දිට්ටි. එතකොට මෙතන මේ නිවැරදි වී මෙතන ඇත්ත වශයෙන් මිත්‍යා කියලා දාන්න අවශ්‍ය නැහැ. මොකද ඔක්කොම හරි එකක් දුවැරදි එකක් මතයක්. එතකොට ඒක බුද්ධ දේශනාවේ අනුව මිත්‍යාවක්. මොකද ඒක මනසින් තීරණය කරපු නිසා මිත්‍යාවක්. මොකද මනස හැමතිස්සෙම මවනවා. මනෝමය මනෝමය ඔක්කොම මනසින් තීන්දේ කරන්නේ ඔක්කොම බුදු දහමට ඒ කියන්නේ ප්‍රඥාසින් පෙන්වන දේවල් වලට අනුව වැරදි මිත්‍යාවන් වෙනවා. ඒක තමයි මිත්‍යා දිට්ඨි. අපි අයින් කරන්න ඕනේ මිත්‍යා දිට්ඨි රාශියක් අපි බලාපොරොත්තු වෙනවද සාකච්ඡා කරන්න. ඒකක් මිත්‍යා. ඊළඟට මිත්‍යා වායාම අපේ මිත්‍යා එවැනි මිත්‍යාවන් අපේ මොළවලට ඇතුල් කරන සීලය නිසා දැන් මේ අමුතු ක්‍රියාවලියන් පාවිච්චි කරනවා. මේ හුඟක් වෙලාවට අපි කරන්නේ මේ පිං එකතු කරලා ඉදිරියට මොකක් හරි හොඳ තැනකට යන්න කියලා. අන්න එවැනි දේවල් නවතින්න ඕනේ. මේ මෙච්චර කාලෙ අපි කරපු පිං මේක තමයි අපරාධි. මේ වෙලාවට හොඳ උදාහරණයක් කියන්න පුළුවන්. මේක සාකච්ඡාවක එක මේ මැදිවියේ කාන්තාවක් හිටියා. මේ ගැන කියනකොට යා නැගිල්ල කිව්වා මං මෙච්චර කාල රුපියල් දැන් 180ක් 100ක් කෝටියක් පමණ රුපියල් මේ දානේ දීලා තිනවා. මං හොඳ තැනකට යයි. මට මීට ඉදිරියට මීට වැඩි දෙයක් හම්බෙයි කියලා. මං කිව්වා ඒක නම් ඉතින් අපිට කියන්න බෑ හම්බෙයි කියලා. දර්ශනීයට අනුව නම් එතකොට දැන් මේ උපාසිකා මාතාව 180ක් මං දැන සැහැන කාර්යපාසයක් කියන අවුරුදු 20ක් අවුරුදු 30ක ඒ වගේ දානේ දීලා දානේ දීලා මුදල් වලින්. ඔව් මුදල් වලින්. එතකොට ඒ සමාන මුදලක් එකපාරටම කෝටිපතියෙක් ඇවිල්ලා එක චෙක් එකකින් දෙන්නොත් 100,000ක් ඒ කියන්නේ අර අවුරුදු 30ක් කරන වැඩේ. ඒ කියන්නේ ඒත් එච්චරයි. ඒත් එච්චරයි. ඔව් දැන් මිනිස්සු ගක් හිතනවා මේ නිවන සල්ලි වලට ගන්න පුළුවන් කියලා. ලද්දා මුදා නිබ්බුචින් බුඤ්ජම. ඒ කියන්නේ මුදා කියලා කියන්නේ ෆ්‍රී. මේ නොමිලේ ලැබෙන නිවනක් මේක. මේක සල්ලි වලට ගන්න පුළුවන් එකක් නෙමෙයි. ගක් අය හිතනවා එක එක දේවල් දුන්නාම වෙන ආයට. දැන් අපි ඒක තමයි අද සාකච්ඡා කරන්න මේ දාන ගැන සාකච්ඡා කරන්න ඕනේ. එතකොට අපි කිව්වේ මිත්‍යා දිට්ඨි. ඊළඟට මිත්‍යා සංකප්ප කියලා කියන්න ඕනේ නැහැ. සංකප්ප කියන ඒවා ඇත්ත වශයෙන් ඔක්කොම මිත්‍යාවන්. ඒ කියන්නේ සංකප්ප මනස හැදෙන ඒවා. මේ මනස හැදෙන මත ඔක්කොම මිත්‍යාවන්. එතකොට ඊළඟට තියෙනවා මිත්‍යා සමාධි. දැන් අපිට මේක භාවනාව වලට එනවා. එක එක නොයෙකුත් නොයෙකුත් විදිහ සමාධි වල. දැන් ලංකාව පුරා මම හිතන්නේ අසපු හැමතැනම භාවනා අසපු පන්සලුත් නැහැ. දැන් භාවනා අසපු තියෙන්නේ. ඉතින් ඒක මේ නවතින්න ඕනේ. මේ නිවන් දැකීමට නම් ලංකාවේ කට්ටියට. ඊළඟට අන්තිමට තියෙනවා මිත්‍යා සමාධි තමයි අවසාන මිත්‍යා සමාධි. එතකොට මිත්‍යා දිට්ඨි, මිත්‍යා වායාම, මිත්‍යා සමාධි ඊට පස්සේ ඉන්නේ හතරක් තමයි ඔබතුමා සඳහන් කරලා තියෙන්නේ.
මේ කියන්නේ මිත්‍යා දෘෂ්ටි මිත්‍යා සංකල්ප මිත්‍යා වායාම මිත්‍යා සමාධිය. ඔව්. එතකොට ඒ හතර සම්පූර්ණයෙන් අයින් වෙනවා. දැන් අපි අපේ සාකච්ඡාවේ අපි බලමු මොනවද මේ මිත්‍යාවන් කියලා. ඔව්. එතකොට දැන් පළවෙනි නෑ දැන් අතෝෂම එතකොට එතකොට දිව්‍ය ලෝකේ දැන් අද ඇත්තටම මේ අපිතර අර ගමරාල්ලා වගේ මේ දිව්‍ය ලෝක ගැන බලාපොරොත්තු වෙලා හිටියට වාක්කයි අපේ කටේ දැන් සෑහෙන බාධාවක් අපේ දිව්‍ය ලෝකේ ගමන ඒක තමයි එහෙම එකක් නැත්තම් මොකද කරන්නේ එහෙම එකක් නැත්තම් ඒක අවිචි මහා නිරය ඔව් එතකොට නිරය ඒක ඔක්කොම මේ Hindu ආගමේ එක එක සංකල්ප මත මනසෙන් හදාගත්ත මත මනසේ හදාගන්න පුළුවන් ඕන දෙයක් දැන් ඉස්සල්ලාම අපි දැනගන්න ඕනේ මේ මිත්‍යා කියලා මම කෙනෙකුත් කියලා මෙතන නැහැයි කියලා එහෙම තින්නවා කියලා හින හැංගීමක් මිත්‍යාවක් වැරදි හැංගීමක් මොකද ඒක මනසෙන් තින්න එක නේද මොකද දැන් අපිට ආලෝකයේ හැට වැටුනහම අපිට එදී තියෙන ගෙවල් දොරවල් ගස් කොළන් පේනවා හත වශයෙන් එහෙම පේනුණට එතන එහෙම ගහක් හත වශයෙන් නැහැ ඒක පේන්නේ අපිට ආලෝකයේ වැටුනහම අපිට හැඩයක් පාටක් අපිට ඇවිල්ලා හැට වැටෙනවා වැටුනහම අපේ මනසේ ඒ පින්තූරේ හට ගන්නවා හටගත්තාම අපි හිතනවා එතන එහෙම එකක් තියෙනවා ඒ එතකොට ඔබ ඔබ ඉතම් කෙටියෙන් කියන්නේ වෛද්‍යශාරතුමනි මේ මම කිරගෙන එතකොට ඔබ ඔබ දැන් ග්‍රාමීය වෙ කියලා කෙනෙක් නැහැ ඔව් එහෙම කෙනෙක් ඇත්ත වශයෙන් ප්‍රඥාසයට පේන්නේ නැහැ ඔව් ප්‍රඥාසයට පේන්නේ ඇති වෙන්න තියෙන ස්වභාවය උදව කියන පංචබන්ධයද ඔව් ඒ කියන්නේ මේ පහක එකතු වීමක තුලින් තමයි මේ පහක ඉන්ද්‍රිය පහකින් ලැබෙන අරමුණු එකතු වෙලා මතකයට දාලා අඳුනගෙන අපි කරන මායාව තමයි මේ මම කියන අති විශිෂ්ටම මේ අනාවරණයක් තමයි බුදුන් වහන්සේ කරේ සක්කාය දිට්ඨිය කියන්නේ මම කියා කෙනෙක් නැති බව අත්ත වශයෙන් එහෙම කෙනෙක් සෙල්ෆ්ලස් කියන්නේ අත්ත වශයෙන්ම මම කියා කියලා කෙනෙක් නැති කියලා කියනවා මම හිතන්නේ මේ ලෝකෙ කිසිම අරුබුදයක් ඇති වෙන්නේ නැහැ නෑ කිසිම අරුබුදයක් ඇති වෙන්නේ නැහැ මම පෝෂණය කරගන්න මම ඉස්මතු වෙලා මම අර අපේ පාරිභාෂිත ව්‍යවහාරණේ කියන මම පොරක් වෙන්න හදනවා මම පොරක් වෙන්න හැදීම නිසානේ මේ සියලුම අරුබුද ඒකනේ ඔව් එතකොට දැන් අපි ගමු එක එක අරගෙන අපි ඉතල දැන් මේ අපේ ලංකාවේ තියෙන හැම පොයදාටම තියෙන මේ සීල ව්‍යාපාර ඔව් සීල ව්‍යාපාර එකක්වත් කරයි කියලා බුද්ධ දේශනාවේ සඳහන් වෙන්නේ නේ සීල් ගන්න සීල් රැකීමෙන් සීල් ගැනීමෙන් නිවන් දකිනවා නම් බුදුහාඳුරු ඉස්සලම කරන්නේ හැමතැනම සීල ව්‍යාපාර ඇති කරනවා ගිහිල්ලා රටවටේ නමුත් එහෙම කරයි කියලා නැහැ භාවනාවෙන් නිවන් දකිනවා නම් බුදුහාඳුරු ඉතිහාසයේ තියෙන්න ඕනේ හැමතැනම කියලා භාවනා මධ්‍යස්ථාන දැම්මා කියලා එහෙම එකක් නැහැ මේ ඔය දැත වශයෙන් මේ දඹදිව ඒ කාලේ මේක භවනා සුපෝක්කක් තිබුණේ නැහැ මේ ඔය ඒ Hindu ආගමේ භවනා කරපු අය ගස් යට ගල් ඇස්සේ ඒගොල්ලෝ භවනා කරා. නමුත් කිසිම තැනක මෙහෙම භවනා මධ්‍යස්ථාන භවනා පන්ති බුදුහාඳුරන් එක තැනකවත් සූත්‍ර පිටකේ නැහැ භවනා පන්තියක්. ඉතින් මේ සූත්‍ර ඔක්කොම භාවනාවට සම්බන්ධව නෙවෙයි ඒ ඔක්කොම අපිට Hindu ආගමෙන් අපිට ලැබිච්ච ඒවා. ඔය ඉතින් භාවනාවෙන් යන්න පුළුවන් උපරිම තලය තමයි නේව සංඥා අනාසංඥා. ඔව් ගමු එක එක. එතකොට අපි මේ සීල ගත්තොත් අපි සීල් ගන්නවා කියලා මම කියලා කෙනෙක් තමයි සීල් ගන්නෙ. දැන් මේ පන්සිල් තියෙනවා. අපි හැමෝටම පන්සිල් දෙනවා හැමදේම පටන් ගන්නකොට හැම බෞද්ධ ආගමික කටයුත්ත පටන් ගන්නකොට පන්සිල් දීලා තමයි පටන් ගන්නෙ. නමුත් බුදුහාමුදුරු එක තැනකවත් පන්සිල් දීලා පටන් අරගෙන නැහැ. ඒ තරම් වැදගත් දෙයක් නැහැ. පන්සිල් මං හිතේ. එහෙම කෙනෙක් නැහැ. බම්බ 50 සතෙක් නොමරමි කියලා කියන්නේ මම ඉන්න ඕනේ. 50 සතෙකුත් ඉන්න ඕනේ. අත් වශයෙන් ප්‍රඥාසට මම කියලා කෙනෙකුත් පේන්නේත් නැහැ. 50 එහෙම 50 සතෙකුත් පේන්නේ නැහැ. එතන තියෙන්නේ ඔක්කොම ඇති වෙන්න තියෙන ස්වභාවයක් පමණයි. ඒ වගේම මේ අත් වශයෙන් සඳහන් කරන්න ඕනේ එක්තරා පුද්ගලයෙක් පිළිබඳව ඔහු තමයි ආචාර්ය EW අධිකාරම 86 නැති අපේ අතින් වියෝච්ච එතුමා. එතුමගෙන් අහුවා එතුමා කියන්නේ කොච්චර මේ බුද්ධිස්ස ස්කෝලා කෙනෙක් වුණත් මේ කිසිම මේක පන්සිල් ගන්නෙ නැහැ. එතකොට මේ එතුමා අහුවා ඇයි පන්සිල් ගන්න ඔබ බෞද්ධයෙක් නෙමෙයිද කියලා. ඒ කියන්නේ පන්සිල් ගන්න ඕනේ එකපාරයි. ඉතින් මම අත් වශයෙන් එකපාරයි පන්සිල් ගන්න ඕන නම් ගන්න ඕනේ. ඒකත් වැරදි. පන්සිල් කියන්නේ මේ බෞද්ධ බුද්ධ දේශනේ නෙමෙයි. ඒක Hindu, Jain ඉගැන්වීම තමා කියලා කෙනෙක් ඉන්නවා අන්‍යව හසුරවන්න.
ඒ කියන්නේ යාගේ මනස හැමදැනම දුවනවා. ඒක හසුරවීමට තමයි ওই සිල් ගැනීමට වෛද්‍යශාලාවේ මම මේ වගේ ප්‍රතිතර්කයක් මත කරොත් අතවශ්‍යම මේ ඒ කියන්නේ අර පල්හැම ඉන්න සමාජ ස්තරයක ඒ කියන්නේ අපි දැන් සුනීත සෝපාගේ මට්ටමේ ඉන්න අපේ සමාජයේ අය යම් කිසි බැඳ තබා ගැනීමක් මේ පන්සිල් තුනෙන් වෙලා තියෙනවා. ඒක අපි අපි කෙලින්ම මේකට ගහලා විනාශ කරලා දැම්මොත් මේ ඒකේ ඔය උනාට නිවන් දකින්න බෑ. ඒක විනාශ කරන්න ඕනේ නිවන් දකින්න. ඉතින් නිවන් දකින්න කැමති අය ඒ වතාරින්න ඕනේ. නමුත් අත්ත වශයෙන් පන්සිල් වලින් අපේ රට දැන් පන්සිල් කොච්චර ගන්න රටද මේ තරම් දූෂණ අපරාධ තියෙන රටක්. නමුත් වෙන රටවල පන්සිල් ගන්න නැති රටවල් මීට වැඩිය හොඳට ඉන්නවා. ඒගොල්ලෝ කිසි කරදරයක් නැතුව දූෂණ හුඟක් අඩුයි, හොරකම් අඩුයි, කිසිම කරදරයක් නැතුව ජීවත් වෙන්න පුළුවන් රටවල් තියෙනවා. ඒක අධ්‍යාපනයෙන් කරන්න ඕන දෙයක්. අපිට මිනිස්සුන්ව බය කරලා මෙන්න මෙහෙම කරන්න ඕනේ. මේ මනස හැමතැනම දුවනවා. ඒක නිසා සිල් ගන්න ඕනේ. හැම පොයටම සිල් ගන්න ඉන්න ඕනේ. නැත්නම් ඉස්සර පොය හතරකට මාසේ පොයට සිල් ගත්තා ඉස්සර. රම්බුගණ සිද්ධාර්ථ හැමතුළු ලීලා තියන්නේ බුදුබණ ඇසුවත් නිරන්තරේ, බුදුබණ ගැයුවත් නිරන්තරේ, ගතිගුණා තින් අපි තාමත් මනන්තරේ. ඒක තමයි එවැනි සත්‍යයක් ඇති වෙනවා. මේක මේ ආත්මාර්ථකාමී ලෙස තමාට මොකක් හරි හොඳක් කරගන්න කියලා පන්සිල් පද පහක් තෝරගෙන ඒ වෙලාවට පහක් තෝරගෙන ඒ පහ නොකර ඉන්නවා පැය ගාණක් යනකම්. ඉතින් ඊට පස්සේ ගෙදර ගියාම ආයෙත් එහෙමයි. කිසි වෙනසක් නැහැ. ආයෙත් ඉතින් යන්න ඕනේ ඊළඟ සැරේත් සිල් ගන්න. ඉතින් අත් වශයෙන් ඔය අධිකාර මහත්තයා කිව්වා වගේ හරියට සිල් ගත්ත නම් එකපාරයි අවශ්‍යයි. අවශ්‍යයි. ඔව් ඉතින් කොහොමත් සිල් ගන්නේ මම, සිල් දෙන්නේ තව කෙනෙක්. එතකොට මමත් ඉන්නවා, තව කෙනෙකුත් ඉන්නවා. ඊළඟට මේ අමුතු දෙයක් තමයි ගිහිලා මේ සිල් පවාරණ කරන්න ඕනේ. සිල් පාර දීලා යන්න ඕනේ දුන්නේ කෙනාට. ඒවා ගෙදර ගෙනියන්න බෑ. පන්සිල් විතර ගෙදර ගෙනියන්න පුළුවන්. අටසිල් ගෙදර ගෙනියන්න බෑ. පන්සිල් නම් ගෙදර ගෙනියන්න පුළුවන්. ඉතුරු ටික තියලා යන්න ඕනේ. මොකද ඊළඟ පාර ඇවිල්ලා ආයෙත් ගන්න ඕනේ. ඉතින් මේ පන්සලට ගන්න එන්න කට්ටිය අදින්න ක්‍රමයක්. නමුත් ඒ සීල ඒ විදිහට ඉඳලා කවදාකවත් කවුරුත් නිවන් දැකලා නැහැ. ඊට පස්සේ බුදු දේශනේ කියනවා දිට්ඨිංච අනුපගම්ම සීලවාදී. ඒ කියන්නේ එවැනි දිට්ටි වලට නොපැමිණ සීල වැනි දිට්ටි වලට නොපැමිණ තමයි දස්සනේන සම්පන්නෝ. දර්ශනේ සාර්ථක වෙන්නේ. සෝතාපන්න දර්ශනේ සාර්ථක වෙන්නේ. ඒක නිසා මෙච්චර කල් මේ මිනිසුන් අපේ පොඩි කාලේ ඉඳලා ඉස්කෝලේ යන කාලේ ඉඳලා සීල් ගන්න පුරුදු කරලා තියෙන එක අත වශයෙන්ම නිවනට බාධාවක්. නිවනට අවහිරයක්. ඒක අපේ උඩින් සමාජයේ හිතනවා අන්න හොඳ දෙයක් තමයි මේ කරන්නේ. මේගොල්ලෝ ඔක්කොම හික්ම ඕනවා, හසුරවනවා. නමුත් අනිත් රටවල් කියලා තියෙනවා එහෙම සිල් ගන්න නැති රටවල් ඊට වැඩිය හොඳ හික්මීමෙන් ඉන්නවා ඒගොල්ලෝ මේ වැඩි බිය පැමුණාම. දැන් එතකොට ওই සීල ගැන අපි කිව්වේ දැන් ওই සීල් එතකොට අට සීල් තියෙනවා, දස සීල් තියෙනවා, නොයෙකුත් සීල තියෙනවා. ඊළඟට අත වශයෙන් බුදුහාමුදුරුවෝ සද්දම්ම ප්‍රතිරූපක සූත්‍රයේ කියනවා සීල වැඩි වෙන්නම රහතුන් හීනවන්නේ කියලා. සීල් වැඩි වෙන්න රහතුන් නැති වෙනවා. එතකොට මේ බුද්ධ දේශනේ කියන්නේ සිල් ගන්න එකක් නෙවෙයි. ඒක මහදීනයට පැහැදිලි විය යුතුයි. කවදා හරි මහදීනයට පැහැදිලි වෙච්ච දාට ඒක නවත්තපු දාට තමයි නිවන මතුවෙන්නේ. ඒ කියන්නේ කවදාකවත් කෝටියක් සංඝර සීලය ආරක්ෂා කරනවා කියලා සිවුරක් දාගත් හාමුදුරු කෙනෙක් නිවන් දකින්නේ නැහැ. ඒක හොඳටම පැහැදිලි. ඒක ප්‍රඥාස දැකපු කෙනෙක් ඕන කෙනෙක් ඒක කියයි. ඒ සීල නිසා කවදාකවත් නිවන් දකින්න බෑ කියලා. ඊළඟට අපි ගන්න ඕනේ මේ භාවනා ගැන ටිකක්. ඔව් අපි වෛද්‍යශාලාවේ අපිට ලැබිලා තියෙන කාල වේලාව මම හිතන්නේ ඉවරයි. ඒ නිසා අපි භාවනා පිළිබඳව ඊළඟ වැඩසටහනින් සාකච්ඡා කරමු. එතෙක් හොඳයි. ආයුබෝවන්.